කිරන් TV වෙතින් ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි රැගෙන යන්නේ ඉතිහාසයේ සැඟවුණු වසර ගණනාවක් තිස්සේ මානව වර්ගයා ව්‍යාකූලත්වයට පත් කළ සහ අදට නොවිසඳුණු ප්‍රහෙලිකාවක් වෙතයි. ඒ නමින් වොයිනි චත්පිටපත. මේ හුදෙක් පැරණි ග්‍රන්ථයක් පමණක් නොවේ. ඒ ලිඛිත ඉතිහාසයේ අතිශය අභිරහස්ම ග්‍රන්ථය ලෙස සැලකෙනවා. පිට 200කට වැඩි ප්‍රමාණයකින් යුක්ත කිසිවෙකුට තේරුම් ගත නොහැකි සම්පූර්ණයෙන්ම නොදන්නා භාෂාවකින් අමුතු සංකේතවලින් ලියවී ඇති සහ අද්භූත රූප සටහන් වලින් පිරුණු මෙම අත්පිටපත සියවස් ගණනාවක් තිස්සේ ඉතිහාසඥයින්, භාෂා විද්‍යාඥයින්, සංකේත විද්‍යාඥයින් සහ ගුප්ත විද්‍යාඥයින් පවා ව්‍යාකූලත්වයට පත් කර තිබෙනවා. වොයිනි චත්පිටපත කිසිවෙකුට කියවිය නොහැකි, කිසිවෙකුට තේරුම් ගත නොහැකි. එහෙත් ලෝකයේ කුතුහලය දනවන සුළුම අභිරහස් අතරින් එකක් බවට පත්වත්තේ කෙසේද? අද අපි ඒ පිළිබඳව ගැඹුරින් සොයා බලමු. වොයිනි චත්පිටපතේ අභිරහස් ඉතිහාසය. වොයිනි චත්පිටපතේ ඉතිහාසයත් ඒ තරමටම අභිරහස් සහ සංකීර්ණයි. කාබන් ඩේටිං ක්‍රමය මගින් සිදු කළ ලද විශ්ලේෂණ අනුව මෙම අත්පිටපත 15 වෙනි සියවසේ මුල් භාගයේ ලියා ඇති බවට අනුමාන කරනවා. එනම් මේ වසර 600කටත් වඩා පැරණි. මේ මුලින්ම ලෝකයට හෙළිදරව් වූයේ 1912 වසරේදී. පෝලන්ත ඇමරිකානු ග්‍රන්ථ වෙළෙන්දකු විල්ෆ්‍රෙඩ් වොයිනිච් විසින් මේ රෝමයේදී සොයා ගැනීමත් සමගයි. ඔහු ඉතාලියේ ෆ්‍රැස්කාටි නගරයේ මොඩ්‍රගොන් විද්‍යාලයේ ජේසුනිකායක පුස්තකාලයෙන් සොයාගත්තා. වොයිනිච් මෙම අත්පිටපත මිලදී ගත්තේ එහි ඇති අභිරහස් ස්වභාවය නිසා ඇති වූ කුතුහලය නිසයි. ඔහු එය ප්‍රසිද්ධ කළ පසු එය ලෝපුරා විශාල අවධානයක් දිනාගත්තා. කෙසේ වෙතත් වොයිනි චත්පිටපතේ සැබෑ මූලාරම්භය සහ එහි අයිතිකරුවන් පිළිබඳව තවමත් නිශ්චිත තොරතුරු නැහැ. විල්ෆ්‍රෙඩ් වොයිනිච් සොයා ගැනීමට පෙර ඒ සතු පුද්ගලයන් කිහිප දෙනෙකු පිළිබඳ වාර්තා වෙනවා. ඉන් එක් අයෙක් තමයි 17 වෙනි සියවසේ මුල් භාගයේදී බොහිමියාවේ දෙවැනි රුඩොල්ෆ් අධිරාජයාගේ අධිකරණ වෛද්‍යවරයා වූ ජාකොබ් කොයිචි. ඔහු 1900 ගණන්වලදී පමණ මෙම අත්පිටපත මිලදී ගත් බවට විශ්වාස කරනවා. ඉන් පසුව ඔහු ඒ ප්‍රාග්හි ජීවත් වූ ඇන්තනි මාසි නම් විද්‍යාඥයෙක් සතු වුණා. මාසි මෙම පොත විකේතනය කිරීමට උත්සාහ කළ අතර 1965 දී පමණ ඒ ජර්මානු ජාතික ජේසු නිකායක විද්වතෙකු අතනාසියස් කීචර් වෙත යවුවා. කීචර් එකල විද්‍යාත්මක ලෝකයේ ප්‍රසිද්ධ චරිතයක් වූ අතර ඔහු ඊජිප්තු හයිඩ්‍රොග්ලිෆික්ස් විකේතනය කිරීමට උත්සාහ කළ අයෙක්. නමුත් කීචර්ටද මෙම අත්පිටපත විකේතනය කිරීමට නොහැකි වුණා. ඔහු ඒ ස්වදේශීය භාෂාවකින් ලියන ලද විද්‍යාත්මක පොතක් ලෙස හැඳින්වූ නමුත් එහි අන්තර්ගතයේ තේරුම් ගැනීමට අපොහසත් වුණා. අතනාසියස් කීචර්ගේ මරණයෙන් පසු මෙම අත්පිටපත ජේසු නිකායක පුස්තකාලයකට පවරා ඇති අතර ඒ දශක ගණනාවක් තිස්සේ එහි පැවති බවට විශ්වාස කරනවා. විල්ෆ්‍රෙඩ් වොයිනිච් සොයා ගන්නා තෙක් මෙම පොත දශක ගණනාවක් තිස්සේ මහජන අවධානයෙන් සැඟවී තිබුණා. වර්තමානයේදී වොයිනි චත්පිටපත එක්සත් ජනපදයේ යේල් විශ්වවිද්‍යාලයේ බයිනික් දුර්ලභ අත්පොත් සහ අත්පිටපත් පුස්තකාලයේ සුරක්ෂිතව තබා තියෙනවා. ඒ 2005 වසරේ සිට ඩිජිටල්කරණය කර ඇති අතර ඕනෑම කෙනෙකුට අන්තර්ජාලය හරහා පිරික්සීමට අවස්ථාව තිබෙනවා. වොයිනි චත්පිටපතේ අද්භූත අන්තර්ගතය. අපිට වොයිනි චත්පිටපතේ වඩාත්ම සිත්වද ගන්නා සුළු අංගය වන අන්තර්ගතය වෙත හැරෙමු. මෙම පොතේ පිටු විවිධ තේමා යටතේ ප්‍රධාන කාණ්ඩ කිහිපයකට බෙදා දැක්විය හැකියි. මෙම කාණ්ඩකරණය සිදු කර ඇත්තේ අත්පිටපතේ අන්තර්ගතයේ ස්වභාවය අනුව වන අතර ඒවායින් නිශ්චිත මාතෘකා හෝ අරමුණු තවමත් හඳුනාගෙන නැහැ. අංක 1. උද්භිද විද්‍යාත්මක කොටස. මෙම කොටසේ හඳුනා නොගත් ශාක වර්ග රාශියක අතිශය විස්තරාත්මක සිතුවම් අඩංගු වෙනවා. සමහර ශාක එකල යුරෝපයේ පැවති ශාක විශේෂවලට යම් සමානකම් දැක්වුවත් බොහෝ ඒවා පෘථිවියේ නොපවතින සම්පූර්ණයෙන්ම මලක් කල්පිත ශාක බව පෙනී යනවා. මෙම ශාකවල මුල්, පත්‍ර, මල් සහ පළතුරු නිරූපණය කර ඇති ආකාරය අනුව මේ උද්භිද විද්‍යා පිළිබඳ ග්‍රන්ථයක් විය හැකි බවට අනුමාන කරනවා. නමුත් හඳුනා නොගත් ශාක මෙම න්‍යායයට විශාල ප්‍රශ්නයක් මතුවෙනවා. අංක 2. තාරකා විද්‍යාත්මක ජ්‍යොතිෂය කොටස.
මෙම කොටසෙහි සූර්යයා, චන්ද්‍රයා, තාරකා සහ රාශි චක්‍රයේ සංකේත ඇතුළු තාරකා විද්‍යාත්මක සහ ජ්‍යොතිෂයේ රූප සටහන් අඩංගු වෙනවා. සමහර රූප සටහන් එකල යුරෝපයේ පැවති තාරකා විද්‍යාත්මක දැනුම සමග සමපාත වන නමුත් තවත් සමහරක් අසාමාන්‍ය රටා සහ ව්‍යුහයන් පෙන්වනවා. දින දර්ශන, ග්‍රහලෝක චලනයන් සහ කොස්මික් සිදුවීම් පිළිබඳව සටහන් මෙහි අඩංගු විය හැකි බවට අනුමාන කරනවා. අංක 3 ජීව විද්‍යාත්මක කොටස. මෙම අත්පිටපතේ වඩාත්ම අමුතු සහ මතභේදාත්මක කොටස් වලින් එකක්. මෙහි කුඩා නිර්වත් කාන්තාවන්ගේ රූප බොහෝ විට සංකීර්ණ නල පද්ධති හෝ ජල සමූහ හරහා ගමන් කරන අතර දැක්වෙනවා. මෙම රූප සටහන් වල අර්ථය තවමත් අභිරහසක්. සමහර විද්වතුන්ගේ කාන්තා ප්‍රජනක පද්ධතිය, නාන චාරිත්‍ර, සෞඛ්‍ය චිකිත්සා හෝ වෙනත් වෛද්‍යමය හෝ දාර්ශනික සංකල්ප නිරූපණය කරන බවට අනුමාන කරනවා. මේවා මානව කායික විද්‍යාව හෝ ස්වභාවික විද්‍යාත්මක ක්‍රියාවලින් නිරූපණය කරනවා විය හැකි. අංක 4 ඖෂධී කොටස. මෙම කොටසෙහි ශාක කොටස්, කුඩා භාජන සහ ඖෂධීය මිශ්‍රණ සකස් කිරීමට භාවිතා කරන්නට ඇතැයි සැලකෙන ද්‍රව්‍යවල රූප සටහන් අඩංගු වෙනවා. මේ පැරණි ඖෂධ වට්ටෝරු හෝ වෛද්‍ය විද්‍යාත්මක ප්‍රතිකාර පිළිබඳ පොතක් විය හැකි බවට සමහරක් අනුමාන කරනවා. මෙහි අඩංගු ශාක බොහොමයක් උද්භිද විද්‍යාත්මක කොටසේ ඇති ශාකවලට සමානකම් දක්වන අතර ඒවායේ ඖෂධීය ගුණ පිළිබඳව විස්තර කර තිබෙන්නට පුළුවන්. අංක 5 කොස්මොලොජිකල් කොටස. මෙහි විශ්වය පිළිබඳව සිතියම් වැනි රූප සටහන්, රවුම් රූප සහ එකිනෙකට සම්බන්ධ වූ රූප සටහන් දැකිය හැකි. සමහර රූප සටහන් ග්‍රහලෝක හෝ වෙනත් ආකාශ වස්තුන් නිරූපණය කරන බවට විශ්වාස කරනවා. මේ කල පැවති විශ්ව විද්‍යාත්මක අදහස් හෝ සමහර විට තාරකා විද්‍යාව පිළිබඳ උසස් දැනුමක් අඩංගු විය හැකි බවට අනුමාන කරනවා. අංක 6 වට්ටෝරු සහ උපදෙස් කොටස. මෙම කොටසෙහි බොහෝ විට ඡේදවලට බෙදා ඇති අමුතු සංකේතවලින් ලියවුණු පෙළ පමණක් අඩංගු වෙනවා. මෙම කොටස වට්ටෝරු, මායා මන්තර හෝ වෙනත් උපදෙස් අඩංගු විය හැකි බවට අනුමාන කරනවා. මේ කිසියම් ක්‍රියාවලියක්, චාරිත්‍රයක් හෝ පුහුණුවක් පිළිබඳ විස්තර විය හැකියි. වොයිනිචියානු නොවිසඳුණු භාෂාව. නමුත් වොයිනිච් අත්පිටපතේ ඇති ප්‍රධානම සහ අතිශය අභිරහස්ම අංගය නම් ඒ ලියා ඇති භාෂාවයි. මෙම භාෂාව කිසිදු හඳුනාගත් ස්වභාවික භාෂාවකට අයත් නොවන අතර එහි අක්ෂර හෝ වෙනත් කිසිදු භාෂාවක දක්නට ලැබෙන්නේ නැහැ. මේ වොයිනිචියානු භාෂාව ලෙස හඳුන්වනවා. මෙම භාෂාව විකේතනය කිරීම සඳහාගත් සියලුම උත්සාහයන් මෙතෙක් සාර්ථක වී තිබෙන්නේ නැහැ. වොයිනිචියානු භාෂාවේ ඇති විශේෂතා කිහිපයක් මෙන්න. අංක 1 අද්විතීය අක්ෂර මාලාව. මෙම භාෂාවට තමන්ගේම වූ අද්විතීය අක්ෂර මාලාවක් ඇතැයි පෙනී යනවා. මෙම අක්ෂර කිසිදු දන්නා අක්ෂර මාලාවකට සමානකම් දක්වන්නේ නැහැ. අක්ෂර 20ත් 30ත් අතර ප්‍රමාණයකින් යුක්ත බවට විශ්වාස කරනවා. අංක 2 පුනරාවර්තන රටා. මෙම භාෂාවේ වචන සහ අක්ෂර රටා නිතරම පුනරාවර්තනය වන බවට නිරීක්ෂණය වී තිබෙනවා. සමහර වචන පිටු කිහිපයක්ම නැවත නැවතත් දක්නට ලැබෙනවා. මෙය ඕනෑම ස්වභාවික භාෂාවක දක්නට ලැබෙන සමාන ලක්ෂණයක්. අංක 3 ව්‍යුහය. වොයිනිචියානු භාෂාවේ වචන ඉතා දිගු හෝ ඉතා කෙටි වන්නේ නැහැ. ඒවා සාමාන්‍ය දිගකින් යුක්ත වන අතර ඒවා ව්‍යාකරණ රටාවක් ඇති බවට අනුමාන කරනවා. සමහර අක්ෂර වචන ආරම්භයේ, මැද හෝ අවසානයේ පමණ දිස්වෙන බව නිරීක්ෂණය වී තිබෙනවා. අංක 4 පැහැදිලි නොවන අර්ථය. මෙම භාෂාවේ වචන කිසිවකටත් අර්ථයක් ලබා දීමට කිසිවෙකුටත් තවමත් හැකි වී තියෙන්නේ නැහැ. කේත විශ්ලේෂණ මගින් එහි සංඛ්‍යාත ව්‍යාප්තිය සාමාන්‍ය භාෂාවකට සමාන බවක් පෙන්නුම් කළද එහි කිසිදු අර්ථයක් සොයා ගැනීමට නොහැකි වීම තවමත් අභිරහසක්. අංක 5 ප්‍රකාශන ව්‍යාප්තිය. වොයිනිචියානු භාෂාවේ වචනවල ප්‍රකාශන ව්‍යාප්තිය සාමාන්‍ය ස්වභාවික භාෂාවකට වඩා අඩුයි. මෙයින් අදහස් වන්නේ වචනවල විවිධත්වය අඩු බව. මේ කෘතිම භාෂාවක හෝ කේතනය කරන ලද භාෂාවක ලක්ෂණයක් විය හැකියි. වොයිනිච් අත්පිටපත විකේතනය කිරීමේ උත්සාහය. වොයිනිච් අත්පිටපත විකේතනය කිරීම සඳහා අති විශාල උත්සාහයන් දරලා තියෙනවා.
ලෝපුරා සිට්න ඉහළ බුද්ධිමතුන් සංකේත විද්‍යාඥයින් සහ පරිගණක විද්‍යාඥයින් පවා මෙම අභිරහස ලිහා ගැනීමට අසමත්වයි තියෙනවා. මේ 20 වන සියවසේ සිට ගුප්ත ලේඛන විද්‍යාවේ ශුද්‍ර ග්‍රේන් ලෙස සැලකෙනවා. දෙවන ලෝක යුද්ධ සමයේදී ඇමරිකානු හමුදාවේ ප්‍රධාන සංකේත විද්‍යාඥයෙකු වූ විලියම් ෆ්‍රීඩ්මන් ඇතුළු කණ්ඩායමක් මෙම අත්පිටපත විකේතනය කිරීමට උත්සාහ කළා. ෆ්‍රීඩ්මන් ජපන් යුද කේත විකේතනය කිරීමේ ප්‍රධාන කාර්යභාරයක් ඉටු කළාහි. ඔහුට ඩැක් චේම්බර් කේතේ බිඳ දැමීමට හැකි වූ නමුත් වොයිනිච් අත්පිටපත පවා ඔහුට විශාල අභියෝගයක් වුණා. ඔහුගේ කණ්ඩායම වසර ගණනාවක් තිස්සේ මෙම අත්පිටපත අධ්‍යයනය කළ නමුත් සැලකිය යුතු ප්‍රගතියක් ලබා ගැනීමට හැකි වුණේ නැහැ. ෆ්‍රීඩ්මන් නිගමනය කළේ මේ වංචාවක් හෝ අර්ථයක් නැති ලියවිල්ලක් විය හැකි බවයි. මෑත කාලයේදී නවීන පරිගණක තාක්ෂණය සහ කෘතිම බුද්ධිය යොදාගෙන මෙම අත්පිටපත විකේතනය කිරීමට උත්සාහයන් දරලා තියෙනවා. මැෂින් ලර්නින් සහ නැචරල් ලැන්ග්වේජ් ප්‍රොසෙසින් වැනි තාක්ෂණයන් භාවිතා කර මෙම භාෂාවේ රටා සහ ව්‍යුහය හඳුනා ගැනීමට විද්‍යාඥයන් උත්සාහ කරලා තියෙනවා. සමහර AI ආකෘති වොයිනිචියානු භාෂාවේ වචන අතර ඇති සම්බන්ධතා හඳුනාගෙන ඇතත් තවමත් ඒවාට අර්ථයක් ලබා දීමට හැකි වෙලා නැහැ. මෙම උත්සාහයෙන් සමහරක් වොයිනිචියානු භාෂාව කෘතිම භාෂාවක් විය හැකි බවට හෝ සංකේතනය කළ ලද ස්වභාවික භාෂාවක් විය හැකි බවට අනුමාන කිරීමට හේතු තියෙනවා. සමහර පර්යේෂකයන් යෝජනා කරන්නේ මේ යම් ආකාරයක ගුප්ත ලේඛනයක් විය හැකි බවයි. මේ අක්ෂර කිහිපයක් සඳහා එක් කේතයක් හෝ අක්ෂරවල අනුපිළිවෙල වෙනස් කිරීම වැනි ක්‍රමයක් විය හැකි. තවත් මතයක් නම් මෙය මයික්‍රෝග්‍රැෆි හෝ ස්ට්‍රැගනෝග්‍රැෆි වැනි තාක්ෂණයන් භාවිතා කර ඇති බවයි. වොයිනිච් අත්පිටපතේ අරමුණු පිළිබඳ න්‍යායන්. එසේනම් වොයිනිච් අත්පිටපතේ සැබෑ අරමුණු කුමක් විය හැකිද? මෙම ප්‍රශ්නයට පිළිතුරක් සැවීමද එහි භාෂා විකේතනය කිරීම තරමටම අභිරහසක්. විවිධ විද්වතුන් සහ පර්යේෂකයන් විසින් ඉදිරිපත් කර ඇති ප්‍රධාන න්‍යායන් කිහිපයක් මෙන්න. අංක 1. මේ වෛද්‍ය ග්‍රන්ථයක්ද? එහි අඩංගු ශාකසාර සහ ජීව විද්‍යාත්මක රූප සටහන් නිසා සමහරක් අය මෙය වෛද්‍ය විද්‍යාව හෝ ඖෂධ පිළිබඳ ග්‍රන්ථයක් විය හැකි බවට යෝජනා කරනවා. විශේෂයෙන්ම කාන්තා සෞඛ්‍ය ප්‍රජනක විද්‍යාව හෝ ශාකසාර පද්ධති පිළිබඳ තොරතුරු මෙහි අඩංගු විය හැකියි. කෙසේ වෙතත් අඩංගු ශාක බොහොමයක් හඳුනා නොගත් ඒවා වන අතර ඒ සාමාන්‍ය වෛද්‍ය ග්‍රන්ථයකට වඩා වෙනස් බව පෙන්නුම් කරනවා. අංක 2. මායාකර්ම හෝ රසායන විද්‍යා ග්‍රන්ථයක්ද? සමහර රූප සටහන් වල ඇති අද්භූත ස්වභාවය සහ ඇතැම් සංකේත නිසා මේ මායාකර්ම ඒ කියන්නේ ඇල්කෙමී කියලා අපි හඳුන්වන්නේ රසායන විද්‍යාවේ පූර්වගාමී විෂය. හෝ වෙනත් ගුප්ත විද්‍යාවන් හා සම්බන්ධ ග්‍රන්ථයක් විය හැකි බවටද අනුමාන කරනවා. මධ්‍යකාලීන යුගයේදී ඇල්කෙමිය ඉතා ප්‍රචලිත වූ අතර ඒ රහස්‍ය සංකේත හෝ කේත භාවිතා කරමින් දැනුම සංකේතනය කිරීමට නැඹුරු වුණා. අංක 3. තාරකා විද්‍යාත්මක හෝ ජ්‍යොතිෂය ග්‍රන්ථයක්ද? තාරකා විද්‍යාත්මක රූප සටහන් වලින් පෙනී යන්නේ මේ තාරකා විද්‍යාව ජ්‍යොතිෂය හෝ කාලගුණ අනාවැකි පිළිබඳ ග්‍රන්ථයක් විය හැකි බවයි. මේ කල පැවති විශ්ව විද්‍යාත්මක අදහස් හෝ සමහර විට තාරකා විද්‍යාව පිළිබඳ උසස් දැනුමක් අඩංගු විය හැකි බවට අනුමාන කරනවා. සමහර විට ඒ ග්‍රහලෝකවල පිහිටීම අනුව අනාගතයේ කීම හෝ යම් සිදුවීම් පුරෝකථනය කිරීම සඳහා භාවිතා කරන්නට තිබෙන්නත් පුළුවන්. අංක 4. කෘතිම භාෂාවකින් ලියවුණු වංචාවක්ද? තවත් මතයක් වන්නේ වොයිනිච් අත්පිටපත යනු කිසිදු සැබෑ අර්ථයක් නොමැති හුදෙක් වංචාවක් ලෙස නිර්මාණය කරන ලද පොතක් බවයි. එනම් යම් පුද්ගලයෙකු මුදල් ලිපැයීම සඳහා හෝ විනෝදය සඳහා මෙම අත්පිටපත නිර්මාණය කරන්නට ඇතැයි සමහරක් අය විශ්වාස කරනවා. කෙසේ වෙතත් මෙතරම් සවිස්තරාත්මක සහ වෙහෙස මහන්සි වී ව්‍යාජ පොතක් නිර්මාණය කිරීමේ අරමුණ කුමක්ද යන්න තවමත් පැහැදිලි නැහැ. එමෙන්ම එහි ඇති සංකීර්ණ ව්‍යාකරණ රටා හුදෙක් වංචාවක් සඳහා මෙතරම් දුරට වෙහෙසෙන්නේද යන්න ප්‍රශ්න කරනවා. අංක 5. නොදන්නා ශිෂ්ටාචාරයක අවශේෂයක්ද? වඩාත් ආකර්ශනීය නමුත් අඩු සම්භාවිතාවක් ඇති මතයක් වන්නේ
මේ අපට නුහුරු අතුරුදහන් වූ ශිෂ්ටාචාරයක හෝ සංස්කෘතියක කොටසක් විය හැකි බවයි. නැතම් මෙය යම්කිසි රහස්‍ය සංගමයක හෝ විශ්වාස පද්ධතියක අභ්‍යන්තර ලේඛනයක් විය හැකි බවයි. වොයිනි චත්පිටපත අද සහ අනාගතය. වොයිනි චත්පිටපත පිළිබඳ පර්යේෂණ අදටත් ක්‍රියාශීලීව සිදුවමින් පවතිනවා. ලෝපුරා සින්න විද්‍යාඥයින්, භාෂා විද්‍යාඥයින්, පරිගණක විද්‍යාඥයින් සහ ඉතිහාසඥයින් අඛණ්ඩව මෙම අභිරහස ලිහා ගැනීමට උත්සාහ කරනවා. නවීන තාක්ෂණයන්ගේ දියුණුවත් සමග විශේෂයෙන්ම කෘතිම බුද්ධිය සහ දත්ල විශ්ලේෂණය මගින් අනාගතයේදී මෙම අභිරහස විසඳීමට හැකි වේවිද යන්න පිළිබඳ බොහෝ දෙනා බලාපොරොත්තු තබාගෙන සිටිනවා. මෑත කාලීන පර්යේෂණ වලින් පෙන්눔 කරන්නේ වොයිනි චත්පිටපතේ භාෂාවට යම් ස්වභාවික භාෂාවක ලක්ෂණ ඇති බවයි. සමහර විට ඒ දුර්ලභ මියගිය භාෂාවක් හෝ ලිය ඇති පුද්ගලයා විසින් විකෘති කළ ලද භාෂාවක් විය හැකි බවයි. තවත් සමහරක් පවසන්නේ ස්ටෙගනෝග්‍රැෆි නම් ක්‍රමය භාවිතා කර ඇති බවයි. ඒ සැබෑ අර්ථයෙන් නොපෙනෙන ලෙස සංගවාගෙන තිබෙනවා. වොයිනි චත්පිටපත යනු මානව ඉතිහාසයේ ඇති කුතුහලයේ දනවන සුළුම අභිරහස් අතරින් එකක්. එය අපට මතක් කර දෙන්නේ තවමත් අපට සොයා ගැනීමට, තේරුම් ගැනීමට සහ විකේතනය කිරීමට බොහෝ දේ ඉතිරි වී ඇති බවයි. මෙම අත්පිටපත යනු හුදෙක් පැරණි පොතක් පමණක් නොවේ. එය අපගේ දැනුමේ සීමාවන් සහ අපගේ විශ්වයේ ඇති අනෙකුත් අභිරහස් දේ පිළිබඳව අඛණ්ඩව ප්‍රශ්න කරන ජීවමාන ප්‍රහෙලිකාවක්. ඉතින් වොයිනි චත්පිටපත කියන්නේ මොකක්ද? ඒ කුමකින් සමන්විතද? එහි සැබෑ අර්ථය කුමක්ද? මෙම ප්‍රශ්නවලට පිළිතුරු දීමට තවමත් අපට නොහැකි. එය රහසක්, අභිරහසක් සහ නොවිසඳුණු ප්‍රහෙලිකාවක් ලෙස පවතිනවා. සමහර විට යම් දිනක කෘතිම බුද්ධියට හෝ මිනිස් බුද්ධිය නව සොයා ගැනීමකට මෙම අභිරහස ලියා ගැනීමට හැකි වේවි. එතෙක් වොයිනි චත්පිටපත මානව වර්ගයාගේ කුතුහලය අවුස්සමින් ඉතිහාසයේ අඳුරු කොනක අපිව අභිරහස් ලෝකයකට කැඳවාගෙන යාවි. කිරන් ටීවී වෙතින් අදට සමුගන්නවා. අද වීඩියෝව ගැන ඔයාලගේ අදහස් මොනවාද? ඒව පහලින් කමෙන්ට් කරන්න. මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. නැවතත් මෙවැනිම කුතුහලයේ දනවන සුළු වැඩසටහනකින් හමු වෙන තෙක් ඔයාලා හැමෝටම සුබ දවසක්.